Hi guys, ඔන්න එහෙනම් 2026ට හරියන්න සුපිරිම VPN එකක් ගෙනාවා. මේකෙන් ඔයාලට අන්ලිමිටඩ් ඉන්ටර්නෙට් වගේම ලිමිට් එකක් නැති ස්පීඩ් එකක් එක්ක අන්ලිමිටඩ් ඩේටා යූසේජ් එකක් ගන්න පුළුවන් පට්ටම පට්ට VPN එකක්. හරි, මේ VPN එක PC වලටයි මොබයිල් වලටයි දෙකටම හොඳට වැඩ කරනවා. හරි, මං ඔයාලට ඉස්සෙල්ලාම මම දාලා තියෙන පැකේජ් එක පෙන්නලා ඉන්නවා. හරි, දැන් ඔයාලට පේනවා You can learn lite unlimited package එක තමයි දාලා තියෙන්නේ. හරි, එහෙනම් අපි මේක බලමු. ඉස්සෙල්ලාම PC වලට ඉන්ස්ටෝල් කරන විදිය, ඊට පස්සේ මොබයිල් වලට ඉන්ස්ටෝල් කරන විදිය බලමු. මම මේ Netmod VPN එක සෙටප් එකේ ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්න, එතනින් ඔයාලට ගන්න පුළුවන්. ඩබල් ක්ලික් කරලා ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. ඊට පස්සේ මෙතනින් next දෙන්න, ඊට පස්සේ ඉන්ස්ටෝල් කියන එක දෙන්න, ඊට පස්සේ කෙලින්ම ඉන්ස්ටෝල් වෙනවා. හරි, අපේ එක ඉන්ස්ටෝල් වෙලා ඉවරයි. මෙතනින් ෆිනිෂ් දෙන්න. ඉස්සෙල්ලාම Google Chrome එකට ගිහලා පෙන්නන්නම්. මේ දැන් රවුටර් එක කනෙක්ට් වෙලා තියෙන්නේ. VPN එක ඔන් කරලා නෑ. බලමු YouTube එකට ගිහලා YouTube එක ලෝඩ් වෙන්නෙත් නෑ. දැන් මොකක් හරි සර්ච් කරලා බලමු. GTA 6 කියලා සර්ච් කරලා බලමු. ඒක ලෝඩ් වෙන්නෙත් නෑ ඔයාලට පේනවා. අපි යන් TikTok එකට ගිහලා බලමු. ඒක ලෝඩ් වෙන්නෙත් නෑ. හරි, දැන් අපි නෙට් මෝඩ් එක ඔන් කරලා බලමු. නෙට් මෝඩ් එක ඔන් කරාට පස්සේ මෙන්න ඔය වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ දැන් අපි මේකට මේ අපේ සර්වර් එක දාගන්න ඕනේ. මෙන්න මේ කෝඩ් එක තමයි අපේ සර්වර් එක. හරිද? මේ සර්වර් ඒ කෝඩ් එක පැකේජ් එකෙන් පැකේජ් එකට වෙනස් වෙනවා. ඔයාලට මගේ නම්බර් එක දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ඔය ස්ක්‍රීන් එකේ හරි ඒකට මැසේජ් එකක් දාලා කෝඩ් එක ගන්න පුළුවන්. කෝඩ් එක කොපි කරගෙන import from clipboard කියන එක දෙන්න. ඊට පස්සේ ඔය යට ප්ලේ බටන් එකක් තියෙන, ඒක ක්ලික් කරපුවම VPN එක ඔන් වෙනවා. හරි, ඊට පස්සේ VPN එක ඔන් වුණාම ඔය වගේ ටයිම් එක රන් වෙනවා. වීඩියෝ VPN service started කියලා මේ නොටිෆිකේෂන් එකකුත් එනවා. හරි, දැන් අපි ගිහිල්ලා බලමු Chrome එකට. හරි, දැන් ඔයාලට පේනවා YouTube එකත් ලෝඩ් වෙනවා. අපි නිකන් මෙතන GTA 5 කියලා ගහලා බලමු. TikTok එකත් ලෝඩ් වෙනවා. හරි, බලමු අපි YouTube එකට ගිහිල්ලා. ඔයාලට පේනවා YouTube එකත් ඉස්සෙල්ලා වගේ නෙමෙයි ගානට ලස්සනට ලෝඩ් වෙනවා. දැක්කනේ YouTube එක ලස්සනට ලෝඩ් වෙලා තියෙනවා, කිසි ප්‍රශ්නයක් නෑ. අපි දැන් බලමු GTA 6 search කරපු. දැක්කනේ ඒකත් ගානට සර්ච් වෙලා ඔක්කොම පෙන්වන ඉස්සෙල්ලා වගේ ලෝඩ් වෙන්නේ නැතුව තියෙන්නේ. ඒ කියන්නේ මේ VPN එක 100%ක් වැඩ කරනවා. TikTok එකත් ලෝඩ් වෙලා තියෙනවා. හරි, දැන් අපි මෙතනින් go කියලා බටන් එක දීලා බලමු කොච්චර ස්පීඩ් එකක් තියෙනවද කියලා මේ VPN. ඌ හරියට Mbps 39 Mbps 40ක් වගේ තියෙන ස්පීඩ් එක දැනට. අප්ලෝඩ් ස්පීඩ් එක Mbps 7ක් 7.5ක් වගේ තියෙනවා. හරි, දැන් අපි බලමු මේක මොබයිල් වලට ඉන්ස්ටෝල් කරගන්නේ කොහොමද කියලා. ඔයා Android එක නම් Play Store එකට ගිහිල්ලා මේ Netmod VPN කියලා සර්ච් කරගන්න තියෙන්නේ Play Store එකේ. ඊට පස්සේ ඔයාලට Netmod VPN client කියලා එකක් එනවා. සුදු පාට එකේ තැඹිලි පාට කන්දක් වගේ අයිකන් එකක් තියෙන එක ඔයාලට දැන් බලා ගන්න පුළුවන්. මෙන්න මේක ඉන්ස්ටෝල් කරගන්න තියෙන්නේ. හරි, දැන් මගේ එකට Netmod එක ඉන්ස්ටෝල් වෙලා තියෙන්නේ. ඉතින් ගියා කොපි කරගත්තා. මේ කෝඩ් එක ගන්න එක ඔයාලට නම්බර් එක දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි ස්ක්‍රීන් එකේ හරි ඔයාලට ගිහිල්ලා එතනින් ගන්න පුළුවන් ඒ කෝඩ් එක. මේ වගේ empty profile එකක් තියෙන්නේ. ඊට පස්සේ ඔය ඩොට් තුනක් තියෙනවා නේද QR code එක මැද. අන්න එතනට ගිහිල්ලා ඔතන මොකුත් වෙනස් කරන්න එපා. ඉම්පෝට් කියන එක දෙන්න. ඉම්පෝට් කියන එක දුන්නාට පස්සේ ඔතන ප්ලේ බටන් එකෙන් ඔන් කරන්න තියෙන්නේ. මෙතන ඕකේ දෙන්න. දැන් අපේ VPN එක ඔන් වුණා. හරි, අපි දැන් ගිහින් නිකන් බලමු Play Store එකේ එහෙම ලෝඩ් වෙනවද කියලා. ඔන්න හරි, දැන් ලෝඩ් වෙනවා දැක්කා.